ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ බිත්තර රෝල්ස් හදන විදිය. ඉතින් ඔයාලට පිටිග්‍රෑම් 250කින් බිත්තර රෝල්ස් 16ක්ම හදා ගන්න පුළුවන්. ඕන කරන දේවල් වල ලිස්ට් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. හරිම ලාභෙට කඩේ රස්සටම ඔයාලට මේවා හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මෙතන මම අරගෙන තිනවා පාන් පිටිග්‍රෑම් 250ක්. ඒ කියන්නේ කෝප්පනම් 2යි. දැන් මේකටම එකතු කරනවා ලුණු කුඩු තේ හැඳි 1ක්, තෙල් මේස හැඳි 1ක්. ඒ ටික දැන් හොඳට කවලම් කරගෙන ඕන තරමට වතුර දාලා ඩෝ එකක් වගේ අනා ගන්න. මේ ඩෝ එකේ අන්තිමට ඇලෙන ගතියට තියෙන මෘදු ඩෝ එකක් වෙන්න ඕන. මේ වගේ ඔක්කොම ටික එකට එකතු වුණාට පස්සේ විනාඩියක් දෙකක් මේක හොඳට නීට් කරන්න. දැන් අතේ තෙල් චුට්ටක් තවරලා මේ වගේ බෝල 8කට වෙන් කර ගන්න. දැන් උඩින් තෙල් මේස හැන්දක් විතර දාලා හොඳට තෙල් තවර ගන්න. අපි දැන් මේ ටික හොඳට කවර් කරලා කරි එක හදන තුරු පැත්තකින් තියලා තියමු. මම දැන් කරි එක හදන්න මේ පෑන් එකට තෙල් මේස හැන්දක් එකතු කරනවා. ඒකටම එන්සාල් දෙකක්, කරාබු නැටි දෙකක් එකතු කරන්න. දැන් ඒකටම සුදු ලුණු බිකි දෙකක්, අමු මිරිස් කරල් 3-4ක්, කරපිංචි ඉත්තක් මේ වගේ පොඩියටම චොප් කරලා එකතු කරන්න. දැන් මේ ටික හොඳට සුවඳ එනකොට පොඩි රටලුණු ගෙඩියක් මෙන්න මේ වගේ පොඩියට කපලා එකතු කරන්න. අපි දැන් ඒකටම එකතු කර ගන්න ඕන කහ කුඩු තේ හැඳි 8න් එකකුයි රස අනුව ලුණුයි. රම්පෙ කොලයකුත් එකතු කරන්න. ඊළඟට මේ ටික හොඳටම මැලුණාම මම එකතු කරනවා තක්කාලි ගෙඩි කාලක්. තක්කාලි ටිකත් හොඳටම මැලුණාම මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි, කෑලි මිරිස් මේස හැන්දකුයි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලකුයි එකතු කරන්න. මම දැන් මේකටම එකතු කරනවා ලොකු අලගෙඩි දෙකක් හොඳට තම්බලා පොඩි කරලා. ඒකටම සැමන් පොඩි ටින් එකක මාළුත් එකතු කරනවා. ඒ ටික හොඳටම පොඩි කරලා එකතු කරන්න. එතකොට තමයි මේ කරි එක රස වෙන්නේ. දැන් මෙන්න මේ වගේ පොඩි කර කර මේක කවලම් කරන්න. ලුණු රස මදි නම් තව ලුණු චුට්ටකුත් එකතු කරගන්න. අපි දැන් මේක බෝලයක් වගේ කැරකිලා එන පදමට එනතුරු හැඳි ගාලා හදන්න ඕන. දැන් ඔන්න මේ කරි එක බෝලයක් වගේ කැරකිලා එනවා. මේ පදම හරි. අපි දැන් ලිප ඔෆ් කරගනිමු. මෙතන මම අරගෙන තිනවා හොඳට ගසාගත්ත බිත්තරයක්. පාන් කුඩු ටිකක් නැත්නම් බටර් විස්කෝතු කුඩු ටිකක් අපිට ඕන කරනවා. දැන් ඔයාලා රෝල්ස් 16ම හදනව නම් බිත්තර 8ක් ඕන කරනවා.
ඒ ටිකත් මේ වගේ දෙකට කපා ගන්න. අපි දැන් ඊළඟට කරන්න ඕන ට්‍රේ එකක හොඳට තෙල් තවර ගන්න ඕන. අපේ පිටිපොල් ටිකක් දැන් මේ වගේ හොඳට මෘදු වෙලා තියෙනවා. දැන් මේ වගේ හරිම ලේසියට නිකම්ම තුනී කරන්න පුළුවන්. ඔයාලා මේක පුළුවන් තරම් තුනී කරන්න ඕන. දැන් අපිට පුළුවන් මැදින් දෙකට කපා ගන්න. එක පිටි බෝලයකින් රෝල්ස් දෙකක් හදන්න පුළුවන්. දැන් කරයකින් ටිකකුයි බිත්තර භාගයකුයි තියලා මම මේ පෙන්නන විදිහට නවා ගන්න. මම දැන් මෙතන රෝල්ස් 8ක් හදාගෙන තියෙනවා. මුලින්ම අපි ඒ ටික බිත්තර සාරු වල දවටලා ඊළඟට පාන් කුඩු වල දවට ගන්න ඕන. අපේ තෙල් ටිකත් හොඳට රත් වෙන්න ඕන. තෙල් රත් වෙනකොට රෝල්ස් ටික දාලා හරව බැද ගන්න. ගින්දර ඔයාලා ගොඩාක් වැඩි කර ගන්න එපා. මධ්‍යම ගින්දරේ බදින්න. නැත්නම් වටේ පාට වෙනවා, මැද අමු වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම හොඳට තෙල් බේරලා අයින් කර ගන්න. අපි දැන් එකක් කපලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මේ බිත්තර රෝල්ස් එක කඩෙන් ගේන බිත්තර රෝල්ස් වල රසම තියෙනවා. හරිම ඉක්මනට ලේසියෙන් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.